රයිට්, අපි බලමු සීරම් එකේ ලීඩ් ටෝන් එකකට අපි කොහොමද විබ්‍රාටෝ එකක් ඇඩ් කරගන්නේ කියලා. මේක හරිම සරල කාරණාවක්. අපිට මේ විදිහේ ටෝන් එකක් තමයි මේ සීරම් එක ඕපන් කරපු ගමන් අපිට දෙන්නේ ඩිෆෝල්ට් ටෝන් එක විදිහට. හරි, මේ ටෝන් එකටම අපි ටක් ගාලා විබ්‍රාටෝ එකක් කොහොමද ඇඩ් කරන්නේ කියලා බලමු. රයිට්, ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ටෝන් එකේ මෙන්න මෙතන තියෙන LFO1, හරි, ඒක drag and drop මෙතන ෆයින් ටියුන් එකට, මේ වේව් ටේබල් එකේ තියෙන ෆයින් ටියුන් එකට drag and drop කළා. මේකේ all the way down, right, සම්පූර්ණ පහළටම ඩවුන් කරන ඍණ 100 වෙනකන්, රයිට්. ඊට පස්සේ අපිට මේ විදිහට එනවා. නමුත් මේක අපිට කැතයිනේ. මේක අපි හදාගන්න නම් මෙන්න මෙතන පල්ලෙහාට ආවා. මෙතන තියෙනවා BPM එක ඔෆ් කරන්න, රයිට්. ඊට පස්සේ ඔෆ් කළා ඩිලේ එක සාමාන්‍යයෙන්, ඔව්, 1 අපි අටට වගේ තියලා දුන්නේ, රයිට්, 0.8. ඊට පස්සේ රයිස් එක චුට්ටක් වැඩි කරගන්න සාමාන්‍ය ගානට, ස්මූත් එකත් පොඩ්ඩක් තියමු, රයිට්. ඊට පස්සේ අපි බලමු මොකද වෙලා තියෙන්නේ කියලා, රයිට්. දැන් ඔයගලන්ට වේගය අඩු වැඩි කරගන්න පුළුවන් මෙන්න මෙතන රේට් එකෙන් අඩු වැඩි කරලා ඔයගලන්ට කැමති ගානට තියාගන්න පුළුවන් ඒක, රයිට්. හරි, එතකොට මේ රේට් එකෙන් තමයි වෙලාව, ඒ කියන්නේ කොච්චර වෙලාවකින්ද මේ විබ්‍රාටෝ එක එන්න ඕනේ කියන එක තීරණය වෙන්නේ, රයිට්. ඔය විදිහට තමයි කරගන්නේ. තව මේ විදිහේ වැඩ ගොඩක් ඉතින් ඉස්සරහට කියලා දෙන්නම්. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.